ये कौरवनीय हामदुरान के नव सराय अपे पूजक तुमने वेदिका विन्न मातले डिस्ट्रिक्ट के जाति के जनबल वेगे नायक संविधायक एवगे में जाति के जनबल वेगे जातिक विधायक सभिक गमगेदर दिशानायक सहोदरयागे नवसराय अपे कलाकारु सिनेमावट संबंध शशि विजेंद्र सहोदरया एवगेम सहभागी वेन अनेकुत सहोदरियनी सहोदर वरुनी मैं रैसवीमट सहभागी वन हितवतियनि सहोदरियनि हितवतुनि सहोदरवरुनि अद मे छंद व्यापारे विशेष दवसा छंदे इल्लला प्रजातंत्रवादे इल्लला अरगल करपु अपे निमल अमरसिरी सहोदरयागे अवसान कटयुतु पयत्तेने अद कवुरु दन्नवा रणिल राजपक्ष आंडुव इल्ल करन लद प्रहारयकिन ए सहोदरया मिय गिया अभी इसलम ये सहोदरयाट अपे गौरव आचार्य पलकिरीम संदह हेमोम पोड्डक अपि नेकिटला अपे आचार्य पलकरु हरे बोम स्तुति हम उड़ा मन देवागे म तवत विशेष कारण यक दनुं देन लोना मीट खालिंग कावदा कतेला ने नमुत में अतेलती न तत्य अतेक अद अत्यावश्य कारणा की प्यक निसा अंडो सहोदरे अटा මේ රැස්වීමට සහභාගී වෙන්න වෙන්නේ නැහැ. මං හිතන්නේ මේ වෙනකොටම එහෙම හිතිලා තියෙන්න ඇති. මොකද මේ රැස්වීමේ සෑහෙන කාලයක් දැන් ගත වෙලා තිබෙනවා. ඒ ගත වෙලා තියෙන කාලය අනුව බලද්දී සහ අද අපේ නිමල් අමරසිරි සහෝදරයාගේ අවසන් කටයුතු පිළිබඳ කාරණේයි මේ ඔක්කොමත් එක්ක මං හිතන්නේ ටිකක් හිතන අයට කල් වේලා ඇතුවම දෙගිඩියාවක් එක්කෝ හිතන්න පුළුවන් කමක් ඇති වෙලා තියෙන ඕන අඳු සහෝදරයා සමහර විට අද සහභාගී වෙන එකක් නැහැ කියලා ඉතින් කොහොම වුණත් අපි කතා කරගමු මොකක්ද රටේ තියෙන අලුත් තත්ත්වය සහ අපේ ඉදිරි කටයුතු. يعني මාලිමාවේ ජයග්‍රහණය දක්වා එහෙම නැත්නම් මාලිමාවේ ජයග්‍රහණයෙන් ස්ථිරවම කෙලවර කරන මේ සටන ඉදිරියට යන්නේ කොහොමද කියන එක පිළිබඳව අපි කවුරුත් එකතු වෙලා ඉන්න වෙලාවේ කතා කරගමු සහතිකයි මේ සටන අපි මාලිමාවේ ජයග්‍රහණයෙන් කෙලවර කරනවා. ඒක අපේ අදිෂ්ඨානේ. දැන් අපි බලමු මොකද දැන් මේ කතාව.
mukadda demi rata benne, rata kohada de anne, demi itu masa kipai kita kaling, ogol lo api khata tiye nadya kimi tamai, api parat besanang, kene khata karana, gedar kita giyanang, kene khata karanang. Kotan di kata kalat, desa palnya sambandeng kata kerat bi, hamoma kiwa di, hamapatemma ahicca di, hamoma kiwa di, hamapatemma ahicca di tamai, mepa rapi, mali mawat, toka tamai hamoma kiwi hamoma. Rata batin ma ahicca handa. Visheshen pahugi aurudde siduim godak siddha una. Deshapalne vedagat siduim godak siddha una. E vedagat siduim malin pasuva metivaranaya sambandha sakachyava issarata aapu gamanma Emanata rata venasak pilimanda sakachyava kata karanna gatta gamamma kavurut kata kare me rata venas karanna ona ekata tiyenne malimawa vitarai api me para malimawata sambandha wenawa malimawata sahayoga denawa malimawata chandya denawa ehema thamai rata janathawa me mataya goda neguwe Hema itara tamai rata tibune. Itama tika dawasaking kaatat pahadiliwa pahenna tibunu daya tamai ape miturantat ape saturantat ape saturu kiyanne rate saturu rate saturantat pahenna dakinna tibunu de tamai martu maase me maase Nawa benda tiada, palak palak chandeng, nisakau ma, mali mawa, jagrahane kerana bawa kita, jana matanya, godane gila, timunu bawa, ege istirai. Iting etatte dekata passe, thamai demme rata tiada, alut tatte nirmane velati. Mali mawa dinana tatte agne tang. Mereka alut tatte nirmane vinne ne. Isser wagi ema yalu yalu atar mereka maru keragan puluang kamat tibbanang. Mereka alut desa pal tatte ati vinne ne. Enam berenda wagi ema chandhe ham beno. Eke na kisi sakya akne. Api potak apa sate diot dedas visi dekata dia urut dada. Abi kahatan matakai, agamati Mahinda Raja Paksa panel lagi ya. Ogolan dausa matakai di, matakaran balan, giaurudde, ikamatte ke dausa ke, Mahinda Raja Paksa saha oge amati mandale, tamangge wakakim bala tanaturu bala inna beru. Merata dala panel lagi ya Mahinda orang gila hangune, nabi kahamudah khandure tri guna male. Ekata selagi udah usah gya, e pravruti eli rend. Eka wisesa dausa, Lankare, desa pani, wedi ay takne. Damalanga api kahatan matagai, ewa mita kaling api rata bela dibe ne. Ewa itihasi liya wenawa. Janatawa parata bessa. Aragala kara. Palakayata siddha una panala yanna. Dame matale dishike gattamat. Aragala gana kiyaddi. Apita. Itihasa poten matak wenna vishesha. Avuruddak thiyenawa. Mokadda e avurudda. 1800.
Hatalis atta. Apda danut siddha vela tibenava nava akare aragalaya idiriyata genalla rata jayagrahane karana paddata aragena gihilla satana dinani. Mata aragena kiyaddi meka nika amathara vashayen matakunne mama me katha karanne ehema aitihasika avurudu ehema naththam ape ithihasa potata satankami avurudu pratigaminta erahiwa adirajyavadinta erahiwa unge gattanta erahiwa aragala karapu bhumiya etana indan thamai api me aragala gana sahakatchawa ganni etana Mahinda Rajapaksa dala giya panala giya thawa tika dawasak yana kota mokada une ilanga maase juni maase juni maase navaya panala giya kene mulu ratema wahana eyage nama kiyala thamai e kale horn gahuwe motorcycle e thonum gahuwe eyage nama kiyala private bus ekak atte hemai coach ekak atte hemai three wheel ekak atte hemai hemoma hemai ekenne kiyawena deyak tiyena hemoma hemoma naththan rate shaathise bahutarayak kaputa neda mokadda eka kaputu kaak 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 onno wage ekanne ne e mulu rataka e handa hauna nidase nidase hauna kavurut baada karanna ave ne kavurut ekangai eka kaputage kathawa vitarak neme eka athule tiyenne me rate rata kaabhasinaya karapu ehun pannanna ona kiyana eka tiyenne kaputu ranak gana eka tiyenne eka kaputek gana neme හැබැයි කපුටට යන්න උනා කවද්ද ජුනි මාසේ 9 කපුටා පැන්නුවා රටේ ජනතාව එහෙනම් ඒකෙන් කියන්නේ මොකද්ද මේ රටේ බහුතරය ඒ වෙනකොටත් මේ රටේ ප්‍රතිගාමි බලවේග පරාද කරන්න ඕන කියන තැනක හිටියා ඒ වෙනකොට හිටියා ඊට පස්සේ ඊළඟ මාසේ ජූලි මාසේ 9 විධායක ජනාධිපති 69 ලක්ෂයක් ඡන්ද ගත්ත කෙනා මහා බලවතා ජනාධිපති මන්දිරේ පස්සේ දොරෙන් කුස්සිය පැත්තෙන් පැනලා ගියා දැන් මේ තියෙන එහෙම රටක් මේ තියෙන ප්‍රධාන සටන් පාඩ තුනක් තියෙනවා රට පුරාම. තව ගොඩක් ඒවා තියෙන අතර අදත් විශේෂ දවසක් තව පැත්තකින්. අද මේ දුෂ්ට පාලකයන්ට එරෙහිව ප්‍රතිගාමි පාලකයන්ට එරෙහිව උර්සමිති ව්‍යාපාරය ක්‍රියාමාර්ග ආරම්භ කරපු දවසක්. ආරම්භ කරපු දවසක්. පොදුවේ වැඩ කරන ජනතාව උරු සමිති ව්‍යාපාරය පොදු ජන ව්‍යාපාරයක් විදියට අද තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් මේ රටේ ජනතාවගේ අයිතීන් වෙනුවෙන් උරු සමිති ක්‍රියාමාර්ග ආරම්භ කරපු දවසක් කොහොම හරි ප්‍රධාන සටන් පාඩ තුනක් ලංකාවේ දැන් ජාතිකයි එක මුළු 75 වසරක දේශපාලනයම සංක්ෂිප්ත වෙලා එකට එකතු වෙලා ගොඩනැගිච්ච සටන් පාඩයක් ඒක නිදහසෙන් පස්සේ මේ රටේ ප්‍රතිගාමී බලවේගවලට එරෙහිව ගොඩනැගිච්ච ජාතික සටන් පාඩයක් හරිම සරලයි හැබැයි ගැඹුරුයි අන්තර්ගත ඒක ඇතුලේ තියෙනවා මේ රටට වෙච්ච දේ මොකද්ද හරි සරලයි
korupannamu, korupannamu. Metana kisi kenek ne, adase nathi. Ada Lankawe, korungeng kala endala innek ek ara. Merate assak mullak ne ara. Minisunge hadawate, minisunge cintane. Gapela diyena eka satam padayak tamai horu pannamu kiyana eka. Eka gold press aragale tibba. Rata purama tibba danuth tiyenawa. E gold press aragalen passe aapu ilanga aragale tamai me aragale. Mathivarane swaroopen eliyata aapu aragale. Eka vyavasthawata anuwa aapu aragale e aragale ara satampaata niyojane karamin hitapu janathawata e aragalen passe aapu palaweni jaathika aragale thamai palakpalana chandaya kiyana aragale araka aragalaya meka aragalaya Mega taragalaya, anne aragalaya di, e martu naweda edila tibunu, e aragalaya di, horu pannamu kiyala, handa nagapu, samasta Sri Lankiya janathawama, e wagema videshagata vela hitapu Sri Lankikayoma, balagena hitiye, malimawata kadira gahala, malimawa dinawala horu pannana sadame janta jagrahanayak laba ganna damai balagena hitiye ehema ekak meeta kalin lankave me geunu avurudu 75 athulema ævilla thibena meeta kalin ump ekata chanda deepu ay aawa meeta kalin pohottuwata chanda deepu ay aawa Sajabata chanda deepu ay aawa jaathiwaadaya mata bedila hitapu ay jaathiwaadaya patthakin thiyala aawa e satam paadeta vitharak nemei maalimawata kathira gahala me rate nava nidahas aragalayak aarambha kala yutuyi kiyana tanata janathawa aawa danuth ævilla inne e ævilla inna janathawagen kotasak thamai ada vithara me e aramunen Pelagahila, onam abiyoge kita, muda dengan ekena, adistaning, me, roda bandingin ini. Emi janata agtama ini, rata puram, e janata, ada ek sitta, samandela tiro. Oke, kita satam pada. Oya satam pada, awi netang. Rata e janata, horu pannamu kena tanada. Satam pada, pelagahila. Eka bahutara janamate bawata patthela eka malimawata gahana kathirayak bawata patthela thibbe naththam me chandena ena me chandena ena ara hora wenuwata me hora thoragannawa etcharai e hora wenuwata me hora etcharai me avurudu 75 athulata wenas karaya den eka e hora wenuwata me hora nemei Eman emai, eh orang yang buat apa nak corak emai, huru awasan kiri emai, hurungnya bala, aduga ala demi emai, aram betamai, janatawa, mar tu nawe geni emata, niyamita dibune, esa dah demai mali mawat teka pelagai hui, eka, deka, mum panna lavi tarak hariyanne. Mum panjang lagi terakhir ni, naya merah terakhir buat apa aja, menurut saya munda danu bandi itu. Munda danu bandi itu. Rata beti lah dia, naya tenek pahdil kerana ni. Ekor he itu waktu ini, pahdil nukaran. Janata awa barat behala. Panah keu panjang naya tenek awa itu passe. Erate janata awa itu tawat, rata tatte kena pahdil kerana dia agne. Hetu rata tatte danna hinda samai janata awa ehema aragalaya kita parat bahinne danna ki janata awa palakyo pannanda parat bahinne
danna nisa thiyenne den apita thiyenne hari danno metrin ehaata aragale geniyena eka jayagrahane dakwa e gana thamai attarama katha karanna thiyenne viduli bill gana man kiyanna deyak naha kavuruth kiyanna deyak naha kavuruth danno kavuruth danno den hora kaabuwa gana danno horunta danduwan deema pilibanda prashne me rata maha bankuwa kadapu yunta ekata haul wetcha yunta unta danduwan nodeepu yunta Erehiva, erehiva nitya kriyatmaka kala yutui. E nitya kriyatmaka kirima sandha. Eka pahugi arakala wala dikatamava. Dikatamava. Maitakalina janatavake nava arakale. Dikatamati punu deyaktamai. Rate janatavake danaya. Huraka apa unta danduan dia yutui kena karni. Me kahagan dekian. Me kian ne alapuat te gahe koske dia khadbu ayakan ne me. Ewa me polisi matru balagani. Ekol balagani. Ekolan balagan ne wad hariya dekian. Arun kiwa ma apita kelin natto na. Apita kelin natto na. Balagan ne wad wedi wela din. Eka pota passe katagaru. Eka katagaru nona. Eka pota koske diya gana nemei. Poketta hapu gana nemei. Kauru hari jilla kage hari mokakkari. Khade kata panla mokakkari. Khade kolla kapu gana nemei. Heme o nemei meki anne. Obe ape chandeng mahajane age chandeng. Rade sabawa dagi hilla, nagara sabawa dagi hilla, palat sabawa dagi hilla, parlimen dagi hilla, metia metia wela, janadi petila wela, merate janata wake, canda bale aragene, rata hatan dagi hilla, rata kapi unggera tamai. Mee kian ne, wena kaurut jana ne mee. Wena kaurut jana ne mee. Mee katakaran ne Ranil Wickremesinghe lage ne. Mee danuwan denne ona kian ne Rajapaksa lage. Mee danuwan de yutu kian ne Nagara Sabhave Nagara Adhipatiya lage. Mee danuwan de yutu kian ne Pradesiya Sabhavala Pavak Kollagapu. Mahajana niyojitayan namin peni hitapu chaura kalliyata wena kaatawat nemei mokada ekat api hariyata berala kiyanna ona horunda danuwan demu kiyoma eka hari vishalai adasa namuth kaata pahedili me kiyanne mahajanayage waramak aragena mahajanayage aayatan walata gihilla mahajanayage Kolla kaapu, danaya kolla kaapu yungena saha ape swabhaadharmaya, parisaraya. Kolla kaapu yungena tamai me kiyanne. Weli tika kolla kaapu yung, gas tika kolla kaapu yung, eladola ganga vinasa karapu yung. Adi vashayen ape parisaraya, ekenne rata. Kaabasinaya karapu yungena tamai janatawa me kiyanne vena kavurut janane me. Tamamma chande deela patkarala yavala tamanta koka pennabu tamanwa peedawata patkarabu tamanwa vinasa karabu rata vinasa karabu me 75 wasara me rata palane karabu desha palana 70 gana thamai me kiyanne vena kavurut gana nemei mama kemathi egolanna parayogena wacana pawichchi karanna parayogena wacana pawichchi karanna hetuwa Para suddha kela tamai purang appu kiwe me maatale para suddho para kela kiyanne pita pita tava wacana thiyena para kela kiyana pita vivida wacana thiyena munuth parayo Ranil Wickremesinghe kiyanne pare Mahinda Rajapaksa kiyanne pare merata kaapuyon okkoma pareyo Pareo, janatawage chanda aragena
පාර්ලිමේන්තු ගිහිල්ලා පළාත් සභාව ගිහිල්ලා ප්‍රාදේශ සභාව ගිහිල්ලා නගර සභාව ගිහිල්ලා මේ රට කාපු උන් ඔක්කොම පරයෝ උන් අපේ නෙමෙයි අනුන්ගේ ඒකට තමයි පර කියලා කියන්නේ උන් අපේ නෙමෙයි මේ අපේ දරුවන්ගේ නෙමෙයි මේ අපේ වැඩිහිටියන්ගේ නෙමෙයි මේ අද ජීවත් වෙන පොදු ජනයාගේ එවුන් නෙමෙයි උන්ට මේ රට ගැන හැඟීමක් තිබ්බනම් මේ රටේ ඊළඟ ජෙනරේෂන් එක ගැන හැඟීමක් තිබ්බනම් මේ රටේ පොදු ජනයා ගැන හැඟීමක් තිබ්බනම් මේ රට මේ වගේ අභාවාචක තත්ත්වයකට ඇදලා දාන්නේ නැහැ අද මේ රටේ පොඩි එකාට දෙමව්පිය තුල අදහසක් නැහැ මොකක් අනාගතේ සිද්ධ වෙයිද කියලා ඒක තමයි රටක මනින්න තියෙන ප්‍රධානම මිම්ම ආයි වෙන මොකක්වත් ඕනේ මේ ජීවත් වෙන දෙමව්පියන්ට දැනෙනවා නම් මගේ ළමයා හෙට දවසේ යහපත් විදියකට හොඳින් ජීවත් වෙන්න පුළුවන් රටක් උදා වෙලා තියෙනවා කියලා එන රට හොඳයි එහෙම නැහැ කියලා දැනෙනවා නම් ආයි කතා කරන්න දෙයක් නැහැ එහෙම නැහැ කියලා දැනෙනවා නම් ආයි කතා කරන්න දෙයක් නැහැ රට ඉවරයි ඊළඟ પરම්පරාවට රටක් නැහැ කියලා දැනෙනවා නම් ඒක තමයි හොඳම නිර්ණායකය ඒ රට විනාශ කර බවට ආයි නිර්ණායක ඕනේ නැහැ පැහැදිලි කිරීම අවශ්‍ය නැහැ අද අපිට තියෙන මේ රටක් මේ රටේ දෙන්න පත් කරපු හොරා කාපු වෙන් පන්නන්න ඕන කියන එක එක හොරා කාපු වෙන්ට දඬුවම් දෙන්න ඕන කියන එක දෙක ඒ දඬුවම් දීම සඳහා පැන්නීම සඳහා ජනතාව තෝරගෙන තියෙන ඡන්ද ලකුණ ව්‍යාපාරය තමයි විශ්වාසනීයව තෝරගෙන තියෙන ව්‍යාපාරය තමයි ජාතික ජන බලවේගය මාලිමාව වෙන මොකක්වත් නෙවෙයි වෙන මොකක්වත් ඇත්තෙත් නැහැ ඇත්තෙත් නැහැ මේක හරි සරලයි සම්පූර්ණයෙන් සරලයි මොකද්ද මේ වෙලා තියෙන්නේ කියන එක තුන්වෙනි එක මොකද්ද ඔය තුන තමයි තියෙන ප්‍රධාන වශයෙන් තුන්වෙනි එක තමයි හොරා කාපු මහජන ධනය නැවත රජයට පවරාගත යුතුයි හොරා කාපු මහජන ධනය නැවත රජයට පවරාගත යුතුයි ඒවා නැවත පොදු දේපල බවට පොදු ධනය බවට පත් කළ යුතුයි කියන ජාතික සටන්පාඩ තුනත් එක්ක තමයි අද වෙනකොට මේ රටේ ජනතාව පෙළ ගැහිලා තියෙන්නේ ඒක කරන්න ඕන රට හදා ගන්න වෙන මොකටවත් නෙමෙයි දැන් මේව පවර ගන්න ඕන කියලා කියනකොට විපක්ෂ නායකයට අමාරුවක් හැදිලා තියෙනවා විපක්ෂ නායකයට මොනවද දැන් මේ පවර ගන්න ඕන කියලා රටේම ජනතාව කියන්නේ මුන් හොරා කාපුවා නැවත පවරාගත යුතුයි නැවත පවරා ගන්න ඕන හොරා කාපුවා නැවත පවරා ගන්න ඕන කියලා කියනකොට සජිය ඇවිල්ලා කියනවා ගෙවල් දොරවල් ඉඳන් මේ කඩසාප්පු වල ඉඳන් ජනතාවගේ පුජ්‍යලික දේපල මාලිමාව බලයට ආවම රජයට පවරා ගන්නවලු එක්කෝ මේකට තේරෙන්නේ නැහැ අතරම කියන්නේ මොකද්ද කියලා මුගේ ඔළුවේ කලඳක්වත් නැහැ මොලේ කියලා එක වෙන මොන හරි දියට එක්කෝ හරි එක්කෝ මූට තේරෙන්නේ නැහැ ගොඩක් ඒවා තේරෙන්නේ නැහැ වගේ එකක් තේරෙන්නේ නැහැ එක්ක මූට මේක හොඳට තේරෙනවා හොඳට තේරෙනවා ඒ නිසා ජනතාවට බොරු කියලා මාලිමාව කෙරෙහි සැකසංකා මාලිමාව බලයට ආවොත් මේ කඩසාපු පවර ගන්නවා පවරගෙන මමනේ කරන්නේ ඊට පස්සේ අන්ද සහෝදරයලා කඩසාපු වල බිස්නස් කරනවා ඇවිල්ලා සජිය කියන විදිහට මහ ගොන් හරකේ නේද මොකා කියලා කියන්න තේරෙන්නේ හරක් තපාස කරන්නත් හොඳ නැහැ එක්කමූට තේරෙන්නේ නැහැ. හිතන්න දෙකේ එකයි. එක්කමූට හොඳට තේරෙනවා. තේරෙන නිසා වෙන්න යන දේ වළක්වන්න ඕනවට මඩ ප්‍රචාරක ව්‍යාපාරයක් ආරම්භ කරලා දිනෝ විපක්ෂ නායකයා කියලා කියන එක. සාමාන්‍යයෙන් ගෝලයන්ට කියලා ගස්සපිය මොලයක් තියනවනම් නේද මොලයක් මොලයක් තියනවනම් ඒවා කරන්නේ නැහැ නායකයෝ. අපේ අඬ සහෝදරයා කඩින් අද වෙනකන්
කාටවත් විරුද්ධව එක බොරුවක් එක මඩ වචනයක් අද වෙනකන් පළ කරලා නැහැ. එහෙම තමයි නායකයෝ හොරකම් වංචා දූෂණ ගැන කිව්වනම් ඒ කියලා තියෙන ඔක්කොම ඇත්ත. ඔක්කොම ඇත්ත. මූ අඩුම තරමින් රනිල් වික්‍රමසිංහගේ ඉගෙන ගන්න ඕන. දැන් රනිල වැඩි එහෙම අනිත්‍යයට මඩ ගහන්නේ නැහනේ. හරිම අඩුයි. දරු මහත්තයා වගේ ඉන්නේ. වටේ කට්ටියද කියලා ගස්සනවා. වටේ යට කියලා ගස්සනවා. සජියට එකක් කියන්න ඕන යකෝ. මඩ ගහන්න ඕන නම් තොගේ කටින් ගහන්න එපා වෙනේ උන්ට කියලා ගස්සපිය. අර ආවේ ඉබරදක කිනාවේ කවුද? සුජීව සේනසිංහ. ආයෙව හොඳයි. ඒ જાතිය හොඳයි. මේ කතාව එන්නේ මාලිමා වටා ජනතාව පෙළ ගැහිලා තියෙන නිසා. ඒකයි මම මේ කියාගෙන ඉන්නේ රවුමෙන්. හරිද? හරි. ඊළඟට අමතකුණා. සජිත් දෙන්න ඕන දෙයක් තියෙනවා කියන්න ඕන දෙයක් තියෙනවා. අපි ජනතාව කරන්න ඕන වැඩ අපි කරන්නේ නැහැ. අපේ පාලනයක් යටතේ. ජනතාවගේ ව්‍යාපාර අපි පවරගන්නෙත් නැහැ. එහෙමයිකුත් නැහැ. ජනතාවගේ වැඩ ජනතාව කරන්න ඕන. ඔබ ඔබේ දෙමව්පියෝ බලා ගන්න ඕන. සජිත් කියන්නේ. ඔබ ඔබේ දෙමව්පියෝ බලා ගන්න ඕන. ජනතාව තමන්ගේ වැඩ කරන්න ඕන රජයටත් වැඩක් තියෙනවා. ඉතින් සජිත් අපි කියන්න ඕන මෙහෙම. මුළු ඔක්කොටම සජිත් විතරක් නෙමෙයි. ඒ පිටිපස්සේ ඉන්න සජිත්ගේ මෞතුමිය නම් දැනට බලාගන්නේ රජෙන්. රජෙන්. රජයට පවරගෙන ඉන්න මේගොල්ලෝ රනිල් රාජපක්ෂ පාලනය යටතේ ජීවුණු අවුරුදු 75 යටතේ වෙච්ච එකක් තමයි සමාරුම්ව රජයට පවරගෙන නඩත්තු කරනවා නඩත්තු කරනවා එහෙම කරන්න ඕන ඉන්නවා සමාජයක ආබාධිත අය විතර ඉන්නවා හරි හැබැයි රජයට පවරගෙන ඉන්න සජිත්ගේ අම්මා බලා ගන්න එක නම් මාලිමාවේ පාලනයක් යටතේ අනිවාර්යයෙන්ම පෞද්ගලීකරණය කරනවා අනිවාර්යයෙන්ම ඒවා ඒ අයට පෞද්ගලික අංශයෙන් බාර දෙනවා ඔයගොල්ලෝම කරගන්න එහෙම ගොඩක් කට්ටි ඉන්නවා චන්ද්‍රිකා ඉන්නවා චන්ද්‍රිකාත් ඉන්නවා හරි මහ ලොකු ගරු ගාම්භීර වලව්කාරයලු ජනතාවගේ ධනය කාබාසිනිය කරන වලව්කාරයෝ මේක ඉඳලා තියෙනවා හැමෝම නෙමෙයි මේ අපි කියන කට්ටිය චන්ද්‍රිකා ඉන්නවා මෛත්‍රී ඉන්නවා තව කවුද තව ඉන්නවා ඔම ගොඩක් කට්ටි ඉන්නවා ඒ විතරක් නෙමෙයි පාර්ලිමේන්තු ගිහිල්ලා අවුරුදු 5ක් නෙමෙයි දවස් 20ක් මාස 3 දවස ගානේ දවස් 20ක් පාර්ලිමේන්තු ගිහිල්ලා අවුරුදු 5ටම මාස 3ට දවස ගානේ අවුරුද්දට දවස් 4යි පස්සරක් 4 20යි එහෙම නැත්නම් 4 5 20යි දවස් 20යි පාර්ලිමේන්තු යන්න ඕන විශ්‍රාම වැඩුවක් ගන්න එහෙම විශ්‍රාම වැඩුව පර අරගන්න එහෙම රජයට පවරගෙන දෙන මේ වැඩ ඒවනම් අනිවාර්යයෙන්ම මාලිමාවේ පාලනයක් යටතේ අපි අත්තරිනවා කොහෙන්වත් මොකුත් දන්නව නෙමෙයි තියෙනේවත් අත්තරිනවා තියෙනේවත් ජනතාවට දෙනවා ඒ නිසා දැන් ඇවිල්ලා තිනවා මඩස අවලාද යුගය මට කියන්න ඕනේ ඒක මේක ගත්තේ උදාහරණයට මඩස අවලාද යුගය ආරම්භ වෙලා තියෙනවා ඒ මාලිමාව දිනට දනට ආපු නිසා හරි අපි කියාගෙන ආ මේකයි හොරු පන්නමු හොරුන්ට දඬුවම් දෙමු හොරා කාපුව නැවත පවරා ගමු අපි හොරකම් නොකරන පාලනයක් හදලා අපි කවුරුත් එකතු වෙලා මේ රට ගොඩනගමු ඔක තමයි ජනතාවගේ තියෙන අපේක්ෂාව වෙන මොකක්වත් නෙමෙයි ඔක තමයි හරි කෙටි කතාව හැබැයි අපි මෙහෙම කතාවක් කිව්වා දැන් තැන් කීපයක මම කිව්වා රට පුරාම කියන්න ඕන මොකද්ද අපි කිව්වා මෙහෙම කතාවක් මේ වර්ගයේ පාලකයෝ මේ වර්ගය කියන්නේ හොරකම් කරලා හෙලිදරව් වෙච්ච රටේ ධනෙ කොල්ල කාලා ජනතාව දැනගත්ත හෙලිදරව් වෙච්ච පාලකයෝ
Tamanta dinanna beri nam, candat tiannya. Mereka liyala tiagan le, hondat. Hite korla tiagan. Horagan kerala, mahajanata ne kollakala, helidera uwe cebalakeyo. Candat tiannya ne, ount dinanna beri nam. Mereka hondat itu tiagan. Nayaota nayaota kian. Mini marala. Helidara uwe cebala keo, tamanta dinanna berenang, candatianne, dan tawat minima rumak mung aluting ekutu karagatta, tawat minima rumak mung aluting ekutu karagatta, nimal ambrasil saudara, tawat desapalna gahataneak mung aluting ekutu karagatta, lasanta vikkama dunga berwe eka desapalna gahataneak. Tamane visandune. Ekata sambandhai me rate mudune inna oy walau karyo kiyana jada deshapalane karana me palakayo. Siyalu walau neme. Mekata sambandhai. Eka mini merumak Tajuddin ghatane mini merumak Pasku prahare mini merumak Eka mini merumak Mema godak tiyenawa e atarata Alutin nekatu ecce mini meruma tamai nimal saudarayage ghataneya. Mewata anadipa yomu innawa. Mewa nikang wenne nae. Anadipa yomu innawa. Anadipa yomu innawa. E ana kriyatmaka karapu yomu innawa. Kriyatmaka karapu yomu innawa. E nisa mewata anadipa me ghatana walata haul ecce kisive කිසිවෙක් ඡන්දෙන් පරදිනව නම් ඡන්ද තියෙන එකට එන්නේ නැහැ. දැන් පොලිස්පති පොලිස්පති දැන් හවුල් වෙලා තිනවා මේ ඡන්දේ කල් දාන්න. මුද්‍රණාධිපතිනිය හවුල් වෙලා තිනවා මේ ඡන්දේ කල් දාන්න. ඊළඟට රජේ භාණ්ඩාගාරේ එහෙම නැත්නම් මුදල් අමාත්‍යාංශයේ ලේකම් මේ ඡන්ද කල් දාන්න හවුල් වෙලා තිනෝ අනිවාර්යෙන් ඔවුන්ගේ පිටිපස්සේ එක්ක මිනි මරුම් තිනවා එක්ක මේ රටේ ධනය කොල්ල කාපු ප්‍රශ්නේ තිනෝ අනිවාර්යෙන් තිනෝ එහෙනම් කර්ම දෙකයි මිනි මරුම් චෝදනා තියෙන උන් ඒවට අණ දීපු උන් ඊළඟට මේ රට කොල්ල කාපු උන් ඒවා ජනතාව හෙලිදරව් කරගෙන තියෙන තත්ත්වයක් තුල ඡන්ද තියන්නේ නැහැ කියලා තමයි මම ඉස්සෙල්ලා කියන්නේ. පස්සේ මම කියන්නම් ඡන්ද ගන්න හැටි. ඡන්ද තියන්නේ නැහැ. මේක අපි දිගටම කියාගෙන යනවා. මේක අපි තව විදිහකට කියනවා. ඔන්න ඔය වර්ගයේ කට්ටිය බන්දේසියක තියලා පොදු ජනයාට බලය දෙන්නේ නැහැ. ඒක ගොඩක් පරණ කීමනක්. මේ වර්ගයේ කට්ටිය බන්දේසියක තියලා පොදු ජනයාට බලය ලබා ගන්න දෙන්නේ නැහැ. බලය ලබා ගන්න දෙන්නේ නැහැ. ඒ සත්‍ය තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතිහාසයේ කියවපු ඉතිහාසයේ ඉගෙනගත්ත දේශපාලනය දන්න සරලම දේ දන්න ජනයා ඒ සරල බව ඒ සරල අදහස තමයි දැන් මේ අත්දකින්නේ දෙක ඡන්දේ තියෙනවා මෙන්න මෙහෙමනම් දෙක තමන්ට කරදරයක් නැති රාජපක්ෂලගේ කොල්ලකෑමට මිනිමරුම් වලට කරදරයක් වෙන්නේ නැති රනිල් වික්‍රමසිංහලගේ කොල්ලකෑමට මිනිමරුමට ප්‍රශ්නයක් වෙන්නේ නැති මුං අවුරුදු 75ක් තිස්සේ කරපු ජඩකම් බලුකම් වලට මේ රටේ ජනයාට කරපු අපරාධවලට මුන්ට කවදාක්වත් කරදරයක් වෙන්නේ නැති කාව හරි බලයට ගේන්න පුළුවන් නම් කවුරු හරි එවැනි ව්‍යාපාරයක් බලයට ගේන්න පුළුවන් නම් ආයි කිව්වොත් Tamanට කරදර වෙන්නේ නැති කණ්ඩායමක් බලයට ගේන්න පුළුවන් නම් Tamanගේ කට්ටියත් එතෙන්ට යවලා ඒක ශක්තිමත් කරලා ඒට බලයට එන්න පුළුවන් නම් ඡන්ද දෙනවා එහෙනම් ඡන්ද දෙනවා මේ
ජනතාව ඒ හැඩෙන් ව්‍යාපාරයක් ලෙස ඉදිරියට එන්න හදන ව්‍යාපාරය තමයි ජාතික ජන බලවේගය මුන්ට කරදරයක් නැති මුන්ට කරදරයක් නොකරන මොකද අර කියන ජාතියේ රොත්තක් ජාතික ජන බලවේගේ හැර වෙන වෙන කොහෙවත් නෙමෙයි කොහෙවත් නෑ මේ ජාතියේ රොත්තක් සමගි ජන බලවේගේ වේදිකාවේ ඉන්නවා හොරකම් වංචා දූෂණ මිනිමරුම් ආදී දේවල් වලට හවුල් වෙච්ච උදව් කරපු ඒ සංස්කෘතිය පවත්වාගෙන ආපු ජඩකම් බලුකම් ජනතාවට රැව කරපු බලවේගයක් විදියට තමයි සජබ ගොඩනැගෙමින් තියෙන්නේ සජබ වලයට ගේනවනම් සජබ වලයට එන්න පුළුවන් නම් ඡන්දේනොද එනවා ඒ ඡන්දේනෝ එන කාරණේ පැහැදිලි මොකද්ද දැන් මේ වෙලා තියෙන කියන කාරණේ හරි නිරවුල් හරි නිරවුල් මුන්ට බලයට එන්නත් බෑ මුන්ව රකින්නේ උන්ට බලයට එන්නත් බෑ අද මුළු සමාජයේම මුළු රටම මුන්ට බලයට එන්නත් බැරි මුන්ට බලයට එන්නත් බැරි ඒ වගේම ජනතාව රවට්ටලා මුන්ව රකින්න බලයට එන පෙනී ඉන්න එහෙම පෙනී ඉන්න අයටත් බලයට එන්න බැරි තත්ත්වයක් ජනතාව නිර්මාණය කරලා තියෙනවා ඒ නිර්මාණය කරලා තින්නේ පොදු ජනතාව මාලිමාව වටා එකතු වීමෙන් ගොඩනගලා තියෙන දවන්ත ශක්තිය දවන්ත බලය හමුවේ තමයි ඒ තත්ත්වය නිර්මාණය වෙලා තියෙන්නේ ඒකයි මාර්තු 9 ඡන්දේ නැත්තේ ඒකයි මාර්තු 9 ඡන්දේ නැත්තේ මාර්තු 9 මුන්ට දිනන්න පුළුවන් නම් මුන්ට කරදරයක් නැති කාවරි දින වන්න පුළුවන් නම් ඡන්දේන එඳ තමයි ඡන්දේ නැති එනිසා මේක සත්‍යයක් ඓතිහාසික සත්‍යයක් දැන් ඒකනම් තත්ත්වේ දැන් ජනතාව මොකද කරන්නේ ඊළඟ ප්‍රශ්නේ ඒකනම් තත්ත්වේ දැන් මොකද කරන්නේ ඔන්න උතන තමයි දැන් අපි ජනතාව හිර වෙලා ඉන්නේ දැන් මොකද කරන්නේ දැන් ඡන්දේ දිනා ගන්න ඕන ඡන්දේ දෙන්නේ නැහැ ඡන්දේ දිනා ගන්න ඕන ආයිති උන් ඡන්දේ දෙන්නේ ඡන්දේ දිනා ගන්න ඕන එහෙනම් දැන් අපිට සටන් එකක් තිබ්බ එක සටන් දෙකක් වුණා එක සටන සටන් දෙකක් වුණා කලින් තිබ්බ මොකද සටන ඡන්ද දවසට ගිහිල්ලා මුංග පරද්දලා මාලිමාවට කතර ගන්න සටන දැන් ඒ සටන අපි දිනලා ඉවරයි ඒ සටන අපි දිනලා ඉවරයි ඇත්තනම ඒක මාක් කරගන්න තියෙනවා දිනලා ඉවරයි එක මාක් කරගන්නද දැන් අපිට සටන් දෙකක් තියෙනවා එකවර එකක් අලුතෙන් මැතිලා තින්නේ ඡන්ද දිනා ගැනීමේ සටන දෙවනුව දිනා ගන්න ඡන්ද මාලිමාවට කතර ගහලා පොදු ජනයාගේ අතට බලය ගන්න සටන ඔන්න දැන් අපිට රනිල් වික්‍රමසිංහලා එහෙම නැත්නම් මහින්ද රාජපක්ෂලා පාලකයෝ එක සටනක් තිබ්බ එක සටන් දෙකක් දක්වා වර්ධනය කරලා තියෙනවා එහෙනම් දැන් මේ මොහොත මාලිමාවට කතර ගහන්න තියෙනවා නමුත් මොහොත මේ නිශ්චිත මොහොත මොකද්ද ඡන්දය දිනා ගැනීමේ සටන අපි ජාතික ජන බලවේගය මේ රටේ පොදු ජනතාවත් එක්ක සම්බන්ධ වෙලා මේ ඡන්දය දිනා ගැනීමේ සටන ජයග්‍රහණයෙන් කෙලවර කරනවා ඒක දිනනවා කියලා කියන්නේ දැන් මාලිමාව ජයග්‍රහණය කරනවා නිසා කියෙම්ම සැකයක් තියාගන්න ආයි මොකක්වත් නැහැ දැන් අපි මේ සටන පටන් ගමු අපි පටන් ගත්තා පටන් ගත්තා අපි පටන් ගත්තා ගිය මාසේ 18 පෙබරවාරි 18 මොකද්ද කරේ කොළඹ නගරේ පාරට බැස්සා බාල ඡන්දෙ ඉල්ලුවා එතනයි කරේ තවත් නගර කීපයක පාරට බැස්සා බහැල ඡන්දෙ ඉල්ලුවා ඊළඟ 19 යත් එහෙම කරා 20ත් එහෙම කරා 21 ඒත් එහෙම කරා රට පුරා රැස්වීම තිබ්බා හැබැයි 22 තවත් අලුත් වැඩක් ආරම්භ වුණා රනිල් වික්‍රමසිංහලාට මහින්ද රාජපක්ෂලාට සහ
ඒගොල්ලෝ අපේ හතුරු විදියට දැනගන්නත් ඔබ සැම අපේ මිතුරු විදියට දැනගන්නත් මේ අරගලේ කොටස්කාරයෝ නිසා ඒක කියන්න ඕන පෞගිය මාසේ 22 තවත් අරගලයක් ආරම්භ කළා මොකද ඒ අරගලේ ඒ තමයි ලංකාවේ වෘත්තීය සමිති ව්‍යාපාරය ඒක තමයි මේ රටේ අරගලවල යෝධයා මේ රටේ පාලකයෝ ඉවර කරන යෝධයා අවසන් කරන යෝධයා 22 වෙනිදා කොළඹ කොටුවට රැස් වෙච්ච මේ රටේ ප්‍රගතිශීලී වෘත්ති සමිති උද්ඝෝෂණයක් කරලා ප්‍රකාශ කරා අද මේ පළවෙනිදා ඒගොල්ලන්ගේ වෘත්ති සමිති ක්‍රියාමාර්ගයක් ගන්නවා ඒක හැමෝම ඉන්නවා ස්වාධීනයි ඉන්නවා පක්ෂවලට සම්බන්ධයි ඉන්නවා තව වෙනත් වෙනත් විවිධයි ඉන්නවා එක පොදු අරගලයක් ස්වාධීන පොදු අරගලයක් හැබැයි හැමෝම ඉන්නවා ඒගොල්ල කිව්වා ඒගොල්ලන්ගේ ඉල්ලීම් ඉෂ්ට කරන්නේ නැත්නම් අද පළවෙනිදා ඒගොල්ල අරගලයක් ආරම්භ කරනවා කියලා රයිට් ඒකත් යනවා ඒකත් යනවා ඊළඟට අපි දිස්ත්‍රික්කවල වෙන වෙනම උද්ඝෝෂණ ආරම්භ කළා ඒ ආරම්භ කරලා අපි දවන්ත උද්ඝෝෂණයක් ජාතික වශයෙන් කොළඹදී පහුගිය කවද්ද 26 වෙනිදා ඉදිරියට ගෙනාවා ඉදිරියට ගෙනාවා ඒ අරගලය ඉතාම සාර්ථකයි ඒ අරගලයට ජනතාව පෙළගැහිලා තියෙනවා පෙළගැහිලා තියෙනවා ඒක රට විතර නෙමෙයි ලෝකෙම දැක්කා ඒ අරගලය තමයි ඒ පාගමන තමයි මේ ඡන්දය දිනා ගැනීම සඳහා ආරම්භ කරපු පළවෙනි පාගමන එක ඊට කලින් පාට බැස්සා උද්ඝෝෂණය කරා පාගමන් තිබුණේ Hari, itu kok tapi, api alut sadana genal ladunna, deng api ya alut sadane inno, muka dalut sadana, deng api itu cande dinagan dat sadana kerana beladi. E sadana awam bakara api pahugiya visiaya ini dah, pagamanak ya, ujjo sene kutek,
දැන් පාලකයෝ හංගනවා දේශපාලඥයෝ හංගනවා දැන් අපි පාගමනක් යනකොට අපි යෝජනා කරන්න ඕන රනිල් වික්‍රමසිංහලට උඹලත් වරෙල්ලා අනිත් පැත්තෙන් පාගමන පොලිසිය දාන්න නැතුව මොකද අපිට පොලිසියත් එක බේරගන්න දෙයක් නැහැ රනිල් වික්‍රමසිංහටයි රාජපක්ෂලටයි උන්ගේ බද්දලයන්ටයි උඹලත් අනිත් පැත්තෙන් වරෙල්ලා ඡන්දේ තියන්නේ නැහැ කියලා පාගමන එතකොට සාධාරණයි මේ පැත්තෙන් එනවා ඡන්දේ ඕන කියන පාගමන අනිත් පැත්තෙන් එනවා ඔය Facebook එකේ කොට කොට ඉන්න අය උන් ඡන්දේ පා කියලා තව පැත්තකින් එන්න කියලා අපි ආරාධනා කරමු ඡන්දේ පා ඕන්නේ ප්‍රජාතන්ත්‍රවාදී එපා ජනතාවගේ අයිති එපා ඕන කියලා මේ මාලිමාවට පෙළගැහිච්ච මහා ජනගහ එක පැත්තකින් එනවා උඹලා වරෙල්ලා එපා කියන උන් අනිත් පැත්තෙන් මොන මගුලටද පොලිසිය දාන්නේ පොලිසියත් එක්ක අපි සටනක් නැහැ හමුදාවත් එක්ක අපිට සටනක් නැහැ අපිට සටන තියෙන්නේ මේ රට කාබාසනිය කරපු අර පල් ඔරු ටිකත් එක්ක ජනතාව පන්නන්න ඕන කියන්නේ උන්ව හැබැයි දැන් මොකද වෙන්නේ ජනතාව වෙනවා ජනතාවගේ අයිති ඉල්ලලා පාලකයෝ රිංගලා ඇඳන් අස්සේ මාලිගාසේ රිංගලා පොලිසිය දානවා හරහාට තාම හමුදාව ආවේ නැහැ හමුදාවත් හිටිය කියලා අපිට ආරංචි අහුමුළු වල පොලිසිය දානවා හරහාට දැන් අපිට සටන තියෙන්නේ වෙන උන් එක්ක මේ රට කාපු මේ රට කාබාසිනිය කරපු ආ මේ රට ජනතාව ඉල්ලන අර සටන් පාට තුන අපි ඒ වෙනුවෙන් ක්‍රියාත්මක වෙනවා ජනතාවගේ ව්‍යාපාරයක් විදියට එතකොට එතකොට හරහට එන්නේ අරුන් නෙමෙයි හරහට දාන පොලිසිය කඳුළු ගෑස් කල් පැනපු කඳුළු ගෑස් එක්ස්පෝර්ටඩ් ඒවා විස කඳුළු ගෑස් නෙමෙයි ඒවා විස වස ඒවා දානවා හරහට දැන් මොකද අපි කරන්නේ දැන් ජනතාව අපි තීරණය කරගන්න ඕන අපිට අපි සටන් කරන්නේ මේ රටේ හතුරුත් එක්ක ජනතාව පෙළ ගැහිලා ඉන්නේ ඒ හතුරුත් එක්ක සංගමට පාරට බහින්නේ ඒ හතුරන්ට විරුද්ධව හරහාට එනවා ඇස්වට්ටු ළඟින් වහනවා ටවුන් හෝල් එක ළඟ පොලිසියෙන් දාලා අනිත් පැත්තෙන් සලාකායක ළඟින් කොම්පඤ්ඤ වීදියේ පැත්තට එන පාර වහනවා පාරවහල අපි සතුරට විරුද්ධව ක්‍රියාත්මක වෙන්න හදනකොට කඳුළු ගෑස් ක්‍රියාත්මක වෙනවා කඳුළු ගෑස් ක්‍රියාත්මක වෙනවා වතුර ප්‍රහාර ක්‍රියාත්මක වෙනවා මිනිසු මරනවා මිනිසු මරනවා දැන් මේකට වග කියන්නේ කවුද වග කියන්නේ කවුද එකක් පැහැදිලි මේකට වග කියන්න ඕන දේශපාලනේ කතා දෙකක් නැහැ මේ අන එන්නේ ජනතාවගේ සතුරන්ගේ අන එන්නේ ජනතාවගේ සතුරන්ගේ රනිල්ලගේ රාජපක්ෂලගේ මේ පල් හොරුන්ගේ ඒ අන එන්නේ ඒ අන එන තැන අපි දන්නවා ජනතාවත් දන්නවා අපි මේ රටේ පොලිසියෙන් ඉල්ලන්නේ හමුදාවෙන් ඉල්ලන්නේ මේ පල් හොරු රකින්න එපා උඹලා තැරියලා අනිත් පැත්තට අපිට මුණලා නෙමෙයි මේ රටේ හතුරන්ට මුණලා පොලිසිය හමුදා ඔක්කොම හැරෙන්න ඕන මේ රට විනාශ කරපු ඔහෙලා රැකපු රට ඔහෙලා අපි ඔක්කොම එකතු වෙලා රැකපු රට මේ පල්හොරු කාබාසිනිය කරලා විනාශ කරනවා නම් ඒක හදන්න බෑ රැක්කට මදි මේක හදන්නත් ඕන ඒ නිසා සියලු දෙනා මාලිමාවත් එක්ක එකතු වෙලා මේ හතුරන්ට විරුද්ධව මූණට මූණ හිටගෙන මුන්ව පරාද කරමු ඒක තමයි දැන් එළමිලා තියෙන අවස්ථාව ඒක තමයි දැන් එළමිලා තියෙන අවස්ථාව ජනතාව මෙහෙම වෙනවා පොලිසිය මෙහෙම වෙනවා පොලිසිය වන්නේ පට්ට හොරු අපි පොලිසියට කියනවා
මේපත්තර දාලා තියෙන මූණ හරම වනි පැත්තට හරම වනි පැත්තට හරවල අපි ඔක්කොම එක පැත්තට යන් මේ රට බේර ගන්න දැන් එතෙන්ට යන්න ඕන මුන්ට ජනවරමකුත් නැත්තම් ජනතාව ඡන්දෙන් පරාද කරපු වුණනම් ජනාධිපති වෙලා ඉන්නේ මොකද්ද ගන්න පියවර හරි ඒ නිසා එකක් ඕක මේ රටේ දේශපාලනය වර්ධනය කරන්න ඕන එතෙන්ට ඔබේ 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 දරුවෝ ඉන්නවා හමුදා පොලිසිය ඔබේ දරුවෝ ඉන්නවා දුක් විඳින අම්මලා තාත්තලාගේ දරුවෝ ඉන්නේ ඔබ එයාව දැනුවත් කරන්න ඕන ඔබ එයා දැනුවත් වුන් දැනුවත් ඔවුන්ව ධෛර්යමත් කරන්න ඕන මේ චෞරයන් දෙරෙහිව මේ පල් හොරුන් දෙරෙහිව මේ රටේ පොදු ජනතාවත් එක්ක පොදු අරගලේ හිටගන්න මේ රටේ හමුදාවේ පොලිසිය ඔක්කොම පෙළගස්සන වැඩේ තමුන්නාන්සේලා අපි හැමෝම බාර ගන්න ඕන ඒක අපරාධයක් නෙමෙයි ඒක අපරාධයක් නෙමෙයි නීති කඩන්නේ මුන් නීති කඩලා තමයි මහ බැංකුව කොල්ල කෑවේ නීති කඩලා තමයි ලසන්තලාව මෙරුවේ නීති රැකලා නෙමෙයි නීති කඩපු යොන් රට කාබාසිනිය කරපු යොන් රකින්න එක මේ රටේ කිසිම පුරවැසියෙක්ගේ වගකීම නෙමෙයි අපි නිමල් සහෝදරයා මතක් කරලා අපේ නිමල් සහෝදරයා මතක් කරමින් අපි මේ රටේ ජනතාවට ආචාර්ය පළ කරමින් මේ රටේ පොදු ජනතාවගෙන් ඉල්ලනවා හැරෙමු අපි එක පැත්තකට ඒ ඔක්සේ ගමන් කරමු ඒක තමයි තියෙන එක උත්තරය දෙක මේක කියලා ඉවර කරනවා දෙක මේ රටේ තියෙන බලවේග කියලා જાතියක් එකක් මතවාදය මතවාදයෙන් එක පැත්ත අනිත් පැත්ත බලවේගය ජන බලය මේ රටේ සංවිධානාත්මක ගොවි ව්‍යාපාර සංවිධානාත්මක උරුසමිති ව්‍යාපාර උරුසමිති ව්‍යාපාර පක්ෂගත පැත්තකින් තියලා සංවිධානාත්මකයේ බලවේග පොදුවේ මේ රටේ ජනයාගේ පොදු වරගලය වෙනුවෙන් සම්බන්ධ වෙන්න ඕන කාලය දැන් ඇවිල්ලා තියෙන එක ලොකුම කොටස දින උරුසමිති ව්‍යාපාරයට අපි ආචාර කරන පොදුවේ අද උරුසමිති ව්‍යාපාරයේ පොදුවේ ගත්ත ක්‍රියාමාර්ගය සාර්ථක කරන්න මැදිහත් වෙච්ච මේ රටේ සියලුම වැඩ කරන ජනතාවට අපේ ගෞරවය ප්‍රණාමය අපේ ශක්තිය අපි ප්‍රකාශ කරනවා අපි ඔවුන්ට ආශිර්වාද කරනවා ඒ වගේම තමයි ඉදිරියේදී එම බලවේග අනෙකුත් බලවේග එකතු කරගෙන උරුසමිති බලවේග අනෙකුත් ගොවි ව්‍යාපාර තරුණ ව්‍යාපාර කාන්තා ව්‍යාපාර සියල්ල එකතු කරගෙන තමන්ට වෙලා තියෙන අයුක්තියට අසාධාරණයට විරුද්ධව අරගලයට නායකත්වය දෙන්න ඉදිරියට එන්න ඕන එමින් තියෙනවා ආරම්භ කළා තියෙන්නේ එමින් තියෙනවා ඒ නිසා මේ රටේ සමස්ත වැඩ කරන ජනතාව මේ රටේ මේ දුෂ්ට පාලකයෝ එළවලා දැමීමේ සටන ඒ වගේම ඡන්දයක් දිනා ගැනීමේ සටන වෙනුවෙන් කැප වෙන්න ඕන මැදිහත් වෙන්න ඕන ඒ නිසා දැන් කාරණේ පැහැදිලි දැන් තියෙන්නේ අලුත් සටන ඡන්ද දිනා ගැනීමේ සටන අපි මැතිවරණ කොමිසමෙන් ඉල්ලනවා මැතිවරණ කොමිසම රැස් වෙනවා මේ පළවෙනිදා සමාවෙන්න තුන්වෙනිදා අනිද්දා අපි මැතිවරණ කොමිසමෙන් ඉල්ලනවා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ සහ ව්‍යවස්ථාවේ තියෙන අයිතීන් වෙනුවෙන් වහාම පුළුවන් තරම් ඉක්මනින් ළඟම දිනයක් මැතිවරණය වෙනුවෙන් ඉදිරිපත් කළ යුතුයි ප්‍රකාශනපත් කළ යුතුයි අපි කොමිෂන් එකෙන් ඉල්ලනවා යන්න අධිකරණයට අපිත් යනවා අධිකරණයට අපි කියමු ප්‍රකාශ කරන්න වහාම මොකද්ද අධිකරණ අපි කියමු මොකද්ද කියන්නේ ඡන්දක සල්ලි දෙන්න කියලා මුදල් අමාත්‍යාංශයට කියමු එතරයි අනිත් පැත්තෙන් පොලිසියට කියමු ලොක්කන්ට පොලිස්පතිට ඡන්දක ආරක්ෂාව සපයන්න එතරයි මුද්‍රණාලාධිපතිනියට කියමු අධිකරණය හරහා මොකද්ද ඡන්ද පත්‍රික අධික වේලාවට දෙන්න ව්‍යවස්ථාවෙන් පොලිස් කොමිසමට තියෙන බලය ව්‍යවස්ථාවෙන් මැතිවරණ කොමිසමට තියෙන බලය ක්‍රියාත්මක කිරීමට අදාළ සහයෝගය ඒ ආයතනවලින් ලබා දෙන ලෙස නම් කරමින් ප්‍රකාශයට පත් කරගන්න අපිට සටනක් තියෙනවා
එන අපිට අධිකරණයට යන්න තියෙනවා අපි යනවා ඒ පියවර ගන්නවා අපිට උරුසමිලි ව්‍යාපාර කැඳවන්න තියෙනවා සටනට ගොවි ව්‍යාපාර කැඳවන්න තියෙනවා සමස්ත සංවිධානාත්මක බලවේග කැඳවන්න තියෙනවා අපි ඒ වෙලෙටත් යනවා ඒක පොදු ප්‍රවේශය විදියට පොදු ජනතාවගේ අරගලයක් විදියට ඉදිරියට යන එක දැන් නවත්තන්න බෑ ඒ වගේම ජාත්‍යන්තර වශයෙන් ඉන්න ශ්‍රී ලාංකිකයන්ට විදේශගත ශ්‍රී ලාංකිකයන්ට අපි කියනවා ඒ සටනත් එක්ක සම්බන්ධ වෙන්න ඔබ තවත් පෙරමුණක් විදියට පෙළගැහෙන්න ඡන්දය ලබා ගැනීමට ජනතාව කැමති කෙනෙකුට ඡන්දෙ දෙයි ඒක වෙනම දෙයක් දැන් ඡන්දය ලබා ගැනීම වෙනුවෙන් මුළු ජාත්‍යන්තරේ පුරා විසිරී පැතිරී ඉන්න ශ්‍රී ලාංකිකයෝ පෙරමුණ ගන්න ඕන තව පෙරමුණක් විදියට ඊළඟට අපි ජාත්‍යන්තර සංවිධාන ඇතුළු මේ වෙනුවෙන් මැදිහත් වෙන්න පුළුවන් සෑම දෙයකටම මැදිහත් වෙනවා මේක මොකද මුන්දරෙහිව කරන අන්තිම සටන පළවෙනි ජයග්‍රහණය ඒක තමයි මුන්දරෙහිව කරන අන්තිම සටන කියන්නේ රජයේ ජනතාවගේ පළවෙනි ජයග්‍රහණයේ සටන දෙකකට දෙන්නේ රජයේ ජනතාවගේ ජයග්‍රහණයේ සටනයි මුන්ගේ පරාජයේ සටනයි කියන්නේ දෙකම එකක් ඒ දෙක එක අන්නේ සටන සඳහා මාතලේ ජනතාව අද දක්වපු මේ උනන්දුව මේ කැපවීම මෙතෙක් පවත්වපු කැපවීම ඉදිරියටත් අපි බලාපොරොත්තු වෙනවා මේක ඔබ අපි හැමෝගෙම සටන ඒ වගේම සමස්ත ශ්‍රී ලාංකිකයෝ මේ කරන කැපවීම අයුක්තයට රහිව කරන සටන් වැදීම යුක්තිය වෙනුවෙන් පෙනී සිටීම අර සටන් පාඩ තුන ක්‍රියාත්මක කර ගැනීම සඳහා දක්වන දායකත්වය අපි ශක්තිමත් කරමු ඒ වෙනුවෙන් වැඩි වැඩියෙන් වැඩ කරමු මෙතෙක් සම්බන්ධ වෙලා නැති අය සම්බන්ධ කර ගැනීමට වැඩ කරමු ඒ සඳහා සියලු දෙනාට ශක්තිය ධෛර්යය වාසනාව යෝධ බල යෝධ වීර ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් පතමින් මගේ කතාව අවසන් කරනවා සියලු දෙනාටම ජය වේවා මාලිමාවට ජය වේවා මාලිමාවට ජය වේවා ජාතික ජන බලවේගයට ජය වේවා